හෙලෝ ඉතින් කොහොමද? ඔයා දන්නවද? ගෙදරක් පිළිවෙල කරන්න ප්‍රධාන වශයෙන් ක්‍රමවේද 3ක් ඕනේ කියලා. ඉතින් ඔන්න අද දවස වෙන්නේ පළවෙනි ක්‍රමය ගැන කතා කරන්න. ඒ තමයි කමාන්ඩ් සෙන්ටර් එකක් හැදීම. මේ තියෙන්නේ මගේ ගෙදර කමාන්ඩ් සෙන්ටර් එක. කමාන්ඩ් සෙන්ටර් එකක් ඔයාවත් ඔයාගේ පවුලේ අයවත් මෙහෙවනවා. නිවැරදි ට්‍රැක් එකේ යවනවා. දවස සැලසුම් කරනවා. මුළු පවුලම ඕගනයිස් කරවන තැන තමයි කමාන්ඩ් සෙන්ටර් එක කියන්නේ. පණිවිඩ, එහෙමත්ම නැත්නම් රිමයින්ඩර්ස්, සිහිගැන්වීම්, ෂෙඩියුල්ස්, ඒ වගේම ඔයාගේ සැලසුම් මේ වගේ හැම දෙයක්ම එකම තැනක තියන්න පුළුවන් කියන්නේ කොච්චර ලේසියක්ද නේද? ඉතින් ඔන්න ඔය සියලුම දේ තියෙන තැන තමයි අපි කමාන්ඩ් සෙන්ටර් කියලා කියන්නේ. ඉතින් මේ විදිහට එක තැනක හැමදේම තියෙනකොට ඔයාගේ වෙලාව ඉතුරු වෙනවා. ඔය හැම දෙයක්ම ඔයා මතක තියාගන්න දෙයක් නැහැ. මොකද කමාන්ඩ් සෙන්ටර් එකේ අපි ඒවා ලියලා සටහන් කරලා තියෙන්නේ. ඉතින් අවශ්‍ය වෙලාවට අපිට බලන්න පුළුවන්. ඉතින් ඒක නිසාම අමතක වීම වෙන්නේ නැහැ, ස්ට්‍රෙස් එකකුත් නැහැ. ඉතින් පිළිවෙලක් තියෙනවා. මනසට හරි සැහැල්ලුවකුත් දැනෙනවා. මම රැට හැමදාම මගේ to do list එක ලියනවා. ඉතින් පහුවෙන්දා උදේට ගෙදර අය මුලින්ම කරන්නේ කමාන්ඩ් සෙන්ටර් එක බලන එක. ඒක අපේ ගෙදර පුරුද්දක්. ඉතින් ඒකෙන් එදා දවසේ කරන්න තියෙන විශේෂ වැඩ මොනවද කියලා හැමෝටම දැනගන්න පුළුවන්. කමාන්ඩ් සෙන්ටර් එක සටහන් කරන දේවල් පවුලේ අවශ්‍යතාවය අනුව පවුලෙන් පවුලට ඉතින් වෙනස් වෙනවා. ඉතින් මං කියන්නම්කෝ මම මොනවාද අපේ ගෙදර කමාන්ඩ් සෙන්ටර් එකේ සටහන් කරලා තියෙන්නේ කියලා. මම කලින් කිව්වා වගේ මෙන්න මේ විදිහට පහුවෙන්දට කරන්න තියෙන වැඩ ටික මම කමාන්ඩ් සෙන්ටර් එකේ මෙන්න මේ විදිහට ලියනවා. කරන්න ඕනේ වැඩ මොනවාද කියලා මෙන්න මේ විදිහට පේන්න තිබුණාම හරි පහසුයි. ඊළඟට ඒ සතියේ මීල් ප්ලෑන් එකත් මම සටහන් කරන්නේ මගේ කමාන්ඩ් සෙන්ටර් එකේ. ඉතින් මෙන්න මේ විදිහට නෝට්ස් කියලා ඒ යටතේ මම මේ ලියන්නේ දැනට ඉතුරු වෙලා තියෙන එළවලු මොනවද කියන එක. එතකොට ඊළඟ සතියේ මෙන්න මේ විදිහට මීල් ප්ලෑන් එක හදාගන්න දේවල් ගේනකොට ඒක මට පහසුවක්. ඊළඟට මොන හරි විශේෂ දෙයක් හදනවා නම් ඉතින් today special කියලා ඒකත් කමාන්ඩ් සෙන්ටර් එකේ සටහන් කරගන්න ඔයාලට පුළුවන්. ඔයාගේ මීල් ප්ලෑන් එක ඉතින් පොතක තියනවට වඩා මේ විදිහට ටිකක් ලොකුවට ප්‍රදර්ශනය වෙන්න තිබුණාම ගෙදර අනිත් අයටත් එයාලගේ අදහස් දක්වන්නත් පුළුවන් නේද? ඊළඟට මම කල් නිකුත් වීමේ දිනයනොත් මෙන්න මේ විදිහට සටහන් කරනවා. ඉතින් සියල්ලම නෙමෙයි. මෙතන තියෙන පාන්, බිත්තර, ඒ වගේම පොල්. පොල් කියලා කියන්නේ අර ඩෙසිකේටඩ් කකන. ඔන්න පාන් ඉවරයි. ඉතින් මම ඒක සලකුණු කරගත්තා. මේකෙන් කල් නිකුත් වෙලා කැම අපතේ යන්නේ නැහැ. මං හිතනවා මෙතෙක් මේ දේ කරේ නැත්තම් ඔන්න හොඳ අදහසක් වේවි ඔයාලට අනුගමනය කරන්න. ඊළඟට shopping list එක ලියන්නත් මම පාවිච්චි කරන්නේ මගේ කමාන්ඩ් සෙන්ටර් එක. ඉතින් බඩු ඉවර වෙන පාරයක් ගානේ මම මේ list එකට ඒක එකතු කරගන්නවා. ඉතින් අන්තිමේදී හරිම ලේසියෙන් සතිය අවසානයේ මොනවාද අපිට ගේන්න ඕනි බඩු කියලා දැනගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ ලේබල්ස් වලටත් මම කමාන්ඩ් සෙන්ටර් එකේ ඉඩක් වෙන් කරගෙන තියෙනවා. එළවලු මස් මාළු ෆ්‍රිජ් එකේ ස්ටෝර් කරලා තියෙනකොට ඒ බොක්සස් මම ලේබල් කරලානේ තියන්නේ. ඉතින් අන්න ඒකට ගන්න ලේබල් ටික තමයි මම මේ විදිහට කමාන්ඩ් සෙන්ටර් එකේ තියාගෙන තියෙන්නේ. මොකද මට ඒතකොට ගන්න හරිම පහසුයි. ඊළඟට මතක් කරලාම කරගන්න ඕනේ දේවලුත් මම මෙතන සූන් කියන කැටගරි එක යටතේ සඳහන් කරගෙන තියෙනවා. ඊළඟට සතිය සඳහා ගෙදර පිරිසිදු කිරීමේ ෂෙඩියුල් එකකුත් මම කමාන්ඩ් සෙන්ටර් එකේ ලියාගෙන තියෙනවා. ඉතින් මේ ඩීප් ක්ලීනින් නෙමෙයි, මට ඩීප් ක්ලීනින් වලට වෙනම ප්ලෑන් එකක් තියෙනවා. මේ එදිනෙදා සාමාන්‍ය විදිහේ කරන පිරිසිදු කිරීම. ඒ වගේ මෙතන ඔයා දකීවි දවස් 6යි තියෙන්නේ. ඊළඟ දවස මම සටහන් කරලා නැහැ. එදාට කිසිදු වැඩක් මම ෂෙඩියුල් කරගන්නේ නැහැ. නිදහස්ව ඊළඟ දවස තියාගන්න උත්සාහ කරනවා. අවශ්‍යතාවය අනුව සතියෙන් සතිය මේ ෂෙඩියුල් එක වෙනස් වෙනවා. මීල් ප්ලෑන් එකක් හැදුවට සමහර වෙලාවට මට හිතෙනවා චිකන් හදන්න තියෙන දවසට මාළු හදන්න. ඉතින් ඔන්න ඔය වගේ
දේවල් වෙන නිසාවෙන් මම මෙන්න මේ විදිහේ non veg items මොනවාද ගෙදර තියෙන්නේ කියලා ලියලා තියාගන්නවා. ඒවෙන් කීයක් තියෙනවද? කියන්නේ මේ තියෙන boxes කීයක් තියෙනවද? උදාහරණයක් විදිහට chicken boxes 4ක් තියෙනවා. ඉතින් එක box එකක් පාවිච්චි ගන්නකොට මම කරන වැඩේ රතු පාටින් එක ටික එකක් දාලා ඒක සලකුණු කරගන්නවා. ඔන්න ඔය විදිහට. ඉතින් ඔයත් මං වගේ සැලසුම් නිතර වෙනස් කරනවා නම් මේක ගොඩක් ප්‍රයෝජනවත් වේවි. ඒ වගේම මම විශේෂ දින මේ ස්ටිකි නෝට්ස් වල එහෙමත් ලියා ගන්න. එහෙම නැත්නම් සමහරවිට කැලෙන්ඩර් එකේත් ලකුණු කර ගන්නවා. විශේෂ ඉවෙන්ට්ස් මොන හරි තියෙනවා නම් බර්ත්ඩේස් හරි. එතකොට ඉතින් අමතක වෙන්නේ නැහැ නේද? ඒ දේවල් අපිට සෙලිබ්‍රේට් කරන්න. එහෙම නැත්නම් ඒ ඉවෙන්ට්ස් වලට සහභාගී වෙන්න. ඔන්න ඉතින් ඊළඟට මගේ මහත්තයාගෙන් එහෙම මට මොන හරි වැඩක් කරව ගන්න තියෙනවා. ඔන්න ඒක මම මෙතන get done යටතේ ලියා ගන්නවා. ඔන්න ඔය ටික තමයි මගේ කමාන්ඩ් සෙන්ටර් එකේ තියෙන්නේ. ඉතින් ඔයාගේ අවශ්‍යතාවය අනුව වුණාට ඔයාට තවත් නොයෙකුත් දේවල් මේකට එකතු කරගන්න පුළුවන්. උදාහරණයක් හැටියට යතුරු වගේ තියාගන්නත් ඔයාගේ කමාන්ඩ් සෙන්ටර් එකේ ඔයාට ඉඩක් හදාගන්න පුළුවන්. ඒ වගේම චාර්ජින් සෙන්ටර් එකත් මෙතන ඔයාට හදාගන්නත් පුළුවන්. ලියුම් වගේ දේවල් තියන්නත් කමාන්ඩ් සෙන්ටර් එක හොඳයි. හැබැයි ඉතින් දැන් නම් ඉතින් ලියුම් වැඩි එන්නේ නැහැ නේද? හුඟක් ඉතින් ඊමේල් වලින් ගනුදෙනවා. හැබැයි ඉතින් ලයිට් බිල්, වතුර බිල් මේවා නම් තාම අපිට ලැබෙනවනේ. අන්න ඒ වගේ දේවල් පිළිවෙලට තියාගන්නත් කමාන්ඩ් සෙන්ටර් එක වලට පාවිච්චි කරන්න පුළුවන්. අනිත් අතට ඔය ලැබෙන වෙනත් බිල් පත්, රිසිට් පත් ඒවත් පිළිවෙලකට ෆෝල්ඩර්ස් වල ලස්සනට වට කමාන්ඩ් සෙන්ටර් එකේම තියාගන්න පුළුවන්. ඊට අමතරව ඔය ලැබෙන කූපන් පත් වගේ දේවල් උනත් තියන්න කමාන්ඩ් සෙන්ටර් එක හොඳයි. හැබැයි මම ඒ දේවල් වලට ඉඩක් මෙතන වෙන් කරේ නැහැ. ඒකට විශේෂ හේතුවක් තියෙනවා. ඒ තමයි මට ඒ දේවල් සඳහා වෙනම ස්ථානයක් තියෙනවා. මම ඉදිරියේදී ඒ දේවල් වලට පෙන්වන්නම්. මොකද මට ඕන උනේ එදිනෙදා හෝම් ඕගනයිසිං වලට ඕන දේවල් විතරක් කිචන් කමාන්ඩ් සෙන්ටර් එකේ තියාගන්න. එහෙම නැති වුණොත් වෙන්නේ ඔක්කොම දේවල් මෙතනම තිබ්බොත් මෙතන කොම්ප්ලිකේටඩ් වෙනවා. ඉතින් ඇහැටත් හරි අමාරුයි තියෙන්නේ මොනවද කියලා පේන්නෙත් නැති වෙනවා. ඉතින් ඔයත් කමාන්ඩ් සෙන්ටර් එකක් හදනවා නම් අනිවාර්යෙන් මේ කාරණාව ගැන සැලකිලිමත් වෙන්න. සියලුම දේ එක තැනක තියෙන එක හොඳයි. හැබැයි එතන ටිකක් වැඩිපුර ඉඩක් එහෙනම් තියෙන්න ඕනේ. නැත්තම් ඔක්කොම පොඩි ඉඩක තිබ්බොත් ඔයාට තියෙන්නේ මොනවද කියලාවත් පේන්නේ නැති වේවි. මම ඉතින් ඔයත් එක්ක කතා කර ඉන්න අතරේ කැලෙන්ඩර් එකේ දිනය මාක් කරන්න මම ෆ්‍රිජ් මැග්නට් දෙකකට වර්නිෂ් කොලයක් අලවලා මෙන්න මේ විදිහට හදාගත්තා. හොඳයිද කියන්නකෝ? ඔන්න ඉතින් කමාන්ඩ් සෙන්ටර් එකට කැලෙන්ඩර් එක කියන්නේ අත්‍යවශ්‍ය දෙයක්. ඊළඟට ඔයාට අත්‍යවශ්‍ය වන අනිකුත් දේ අතර ප්‍රධාන වෙන්නේ මාකර් පෙන්ස් නේද? ඒ වගේම ස්ටිකි නෝට්ස් ඊළඟට මෙන්න මේ වගේ ෆ්‍රිජ් මැග්නට්ස් කීපයකුත් ඔයාට අවශ්‍ය වෙනවා. මොන හරි දේවල් වලට එල්ලන්න එහෙම ඕන නම්. හැබැයි ඉතින් එතකොට ඔයාගේ වයිට් බෝඩ් එක මැග්නට් එකක් වෙන්න ඕන. වයිට් බෝඩ් නැත්තම් වෙනත් බෝඩ් එකක් වුණත් ඉතින් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් පරිහරණය කරනකොට වයිට් බෝඩ් එක ලේසි. ඒ වගේම මැග්නට් වයිට් බෝඩ් එකකුත් ඒ අතර තියෙනවා නම් ඔයාගේ වැඩ කටයුතු වලට ගොඩක් පහසුවක් වේවි. මෙන්න මේ විදිහේ හිස් කොළ ටිකකුත් තියන්න අමතක කරන්න එපා. පෑනකුත් එක්ක ඉතින් හදිසියෙකදී මොන හරි ලියාගෙන යන්න හැම ඒක ඔයාට ප්‍රයෝජනවත් වේවි. ඒ වගේම සෙලෝ ටේප් එකක් එක්ක කතරකුත් මම මෙතන තියාගෙන තියෙනවා. ඩස්ටර් එකක් එහෙම නැත්නම් මයික්‍රෝෆයිබර් ක්ලොත් එකක් තියෙන්නත් ඕනේ. ඉතින් ඔන්න ඔය කිව්ව බඩු ටික මම කාඩ්බෝඩ් පෙට්ටි ටිකක් අරගෙන එය වලින් තමයි හෝල්ඩර්ස් හදාගෙන ඒවයි දාලා තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේ හෝල්ඩර්ස් වයිට් බෝඩ් එකේ රඳවලා තියාගන්න ඕන නිසාවෙන් ඒවා වල පිටිපස්සට මම මෙන්න මේ විදිහේ කාන්දම් කැරි ඇලෙවුවා. කතුරයි පෑනයි දාන්න තියෙන හෝල්ඩ් එක මම මෙන්න මේ විදිහට හදාගත්තා. එතකොට අර එහාට මෙහාට වෙන්නේ නැති වෙන විදිහට ඒ ටික මට දාලා තියාගන්න පුළුවන්.
මේ පංවට්ටි දෙක මං හිතේ මෙතන එළලා තියෙන්නේ එකක් මට ඒක තියන්න වෙන තැනක් නැති නිසා අනිත් අතට ඒකෙන් මෙතනට පොඩි ලස්සනකුත් එකතු වෙන නිසා මගේ කුස්සියේ තියෙන අනිකුත් ඔය පං ආශ්‍රිත නිර්මාණත් එක්ක මේක හොඳට ගැලපෙනවා. ඒ වගේම මේ කමාන්ඩ් සෙන්ටර් එකට ඉතින් පොඩි ලස්සනක් එකතු වෙනවා කියලා මං හිතනවා. මොකද මං වෙන මල් හරි වෙන මොනවාක්වත් ඩෙකරේෂන්ස් මෙතනට එකතු කරලා නැහැනේ. අන්න ඒක නිසා. ඉතින් ඔයා කැමති නම් ඔයාට පුළුවන් වෙන ඕනම විදිහට මේක තවත් විසිතුරු කරගන්න. පවුලේ උනන්දු කරවන මොන හරි වැකියක් ඒ වගේම පවුලේ ෆොටෝ එකක් වගේ එහෙම එකක් වුණත් ඔයාට කමාන්ඩ් සෙන්ටර් එකේ ඉතින් අරවලා තියාගන්න පුළුවන්. නමුත් මම මේ දේවල් කරේ නෑ. මට ඕනුනේ අත්‍යවශ්‍යම දේවල් ටික විතරක් මෙතනට එකතු කරගන්න. ඊළඟට මම කියන්නම් කමාන්ඩ් සෙන්ටර් එකක් ඔයාට හදන්න පුළුවන් තැන් මොනවාද කියලා. මගේ කමාන්ඩ් සෙන්ටර් එක තියෙන්නේ මෙන්න මේ විදිහට කුස්සියට ඇතුළු වෙනකොටම බිත්තියේ එල්ලලා. ඉතින් අපහසුවකින් තොරව එතනට ළඟා වෙන්න පුළුවන්. බෝඩ් එකේ ලියන්න හොඳට ඉඩ තියෙනවා. නමුත් ඔයාට එහෙම ඉඩක් නැත්නම් කවුන්ටර් টොප් එක උඩ කෝණ එකක් අල්ලලා කමාන්ඩ් සෙන්ටර් එක හදාගන්න පුළුවන්. එහෙමත් නැත්නම් කබඩ් එක පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙමත්ම නැත්නම් දොරක පිටිපස්සේ වුණත් මේ වගේ එකක් හදාගන්න පුළුවන්. හැබැයි ඉතින් වඩාත් හොඳයි මම මේ හදලා තියෙනවා වගේ බිත්තියක මේක එල්ලලා තියාගන්න පුළුවන් නම්. මොකද කමාන්ඩ් සෙන්ටර් එකක් කියන්නේ හැමෝටම ඇක්සස් කරන්න පුළුවන් තැනක් වෙන්න ඕනේ. ලේසියෙන්ම නෙත ගැටෙන සහ ලේසියෙන්ම එතනට ළඟා වෙලා එතන බලන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ඔයත් කමාන්ඩ් සෙන්ටර් එකක් හදනවා නම් ඔන්න ඔය කියපු කරුණු සිහි තබා ගන්න. ඒ වගේම තවත් විශේෂ කාරණාවක් තියෙනවා. පිටස්තර ආයත එකපාරට පේන්නේ නැති තැනක වගේ කමාන්ඩ් සෙන්ටර් එක ඔයා පිහිටුවා ගන්න. ඉතින් දැනටමත් ඔයා කමාන්ඩ් සෙන්ටර් එකක් පාවිච්චි කරනවා නම් ඔයා දන්නවා ඇති ඒකෙන් ඔයාගේ ගෙදර දොරේ වැඩ කටයුතු කොච්චරක් හොඳට සංවිධානාත්මකව පිළිවෙලට සිද්ධ වෙනවද කියලා නේද? ජීවිතේට ලැබෙන පහසුව ඔයා අත්විඳිනවා ඇති. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවෝ අතරේ ෂෙයා කරගන්න. ඔයා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් මං ගෙන් එන්න. ඔයාට සුබ දවසක්.